අන්දරේගේ පැණි වරක ගහගෙන වල ඉතින් මේ රේන්කෝට් එක දාන අලුත් කිට් එක තම්බෙලා ඕක වගේද මේක මේ කොහොමද මේක දෙකවරම 350යි ඔව් යන්න දවල් නාසනා හෙස්ර බලන්න ගුමි මේ බලන්නත් වෙන්නේ මේ අරිය වෙනවනේ මත්තම මෙතන ඉන්නේ අපි යන්නේ ආ යන්න අපි කියන් අපි කොහොමද පපි ෂා පපි ලස්සනයි පපි එන්න එක වාගෙන මොකද්ද ප්‍රබෝ ප්‍රබෝ ආ ප්‍රබෝගේ පපි තාම ඉන්නේ ඒ තියෙන ඉඩින් ඒ තියෙන ඉඩ මාරම ලස්සනට කළමනාකරණය කරලා ඉතින් ඒකට හරියන විදිහට මේ බලන්න පොඩි ස්ටෝල් එකක් තියලා පුටුවක් තියලා ඊට පස්සේ මෙතන සෑහෙන පිටිසකට ඉන්නත් පුළුවන් කාලි 150 150 ඊට පස්සේ මම පැක් කරලා අරගෙන නේ අතන තියෙන අවබෝංචි එනවා කිව්වේ හරියටම අටට එනවා කිව්වේ අටට ආවනේ දවල්ලා කිව්වේ 10යි 12යි 10යි 12යි ඉතින් එක්කෙනෙක් ඉන්නවා ට්‍රැවල් කෙනෙක් තව ඉතින් ඊට පස්සේ අපිට හම්බේ ඉස්සරහා ඉදලා හිරුවෙම අපි බලමු දැන් අයියා කෙනා තේ අබ්බිලා යනවා ආනන්ද රුද්‍රග අයියා ට්‍රැවල් ආනන්ද රුද්‍රග කියලා නේද තියන්නේ ඔව් ට්‍රැවල් ආනන්ද රුද්‍රග ඉතින් බලන්න channel එක හැබැයි මේ මෙයා කියන්නේ ට්‍රැවල් කරන්න වයස් සීමාවක් නැහැ වයස් ඉලක්කම පවනවා වයස් ඉලක්කම පවනවා ඉතින් මෙයා මේ මාර දැන් වල යනවා බලන්න ඉතින් මම කියන්නේ ඉතින් අතරම වයස අදාළ නැහැ නේද ඉතින් ගන්න කිරිබත් තියෙනවා ඔය තියෙන කේක් තියෙනවා කෙසෙල් තියෙනවා අපි කිරිබත් කෑල්ලක් කන කාලා ඉතින් කිරිපත් කෑල්ලක් කාලම වැඩ පටන් ගවුනේ දවි. හරිද? කිරිපත් කෑල්ලක් කාලම. ඔව්. නෝනේ. ඔන්නද අපි ආයෙලා තියන් තේ එකක් එහෙම බීලා දැන් පිටත් වෙන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඔන්නේ ලෑස්ති වෙලා ඉන්නවා යා. සෙලෙයිද රට. ඉතින් අපි යනවා. හරි. කඩුව කපොල්ල ඉතින් මෙතන යාම වම් පැත්ත තියෙන කන්දයි එතකොට මේ පැත්ත තියෙන කන්දයි එක තමයි මැදින් කපොල්ල නැත්නම් නොරට එන්න තිබුණ පාර ඉස්සර මේ පැත්ත බලන්න ලස්සන කොහොමද කරු ටික ඉතින් අනුරාධපුර පොළොන්නර ඔය පැත්තෙන් ඇලෙද්දි කන්ද උඩරටට එනකොට මෙන්න මේ කපොල්ල හරහා අනිවාර්යෙන් එන්න ඕනේ මේ පැත්තේ කන්ද තියෙනවා දකුණු පැත්තේ ඉතින් මේ පැත්තේ තියෙනවා තවත් කන්ද ඉතින් මෙන්න පාර මැදින් තියෙනවා ඉතින් බලකඩුව කපොල්ල තමයි මේ ආයි මොනද මේ ස්කූටි එක ගෙනෙන්නේ ක්ලච් එකක් තියෙන ඉන්න පොඩ්ඩක් සමහරලාට වීඩියෝ එක දිගටම ගන්න අමාරු ඉතින් සීටි ගිලි බස් දෙකකට වැඩිලා ඉන්නේ
Si Singala, Si Ram. Jadi enggak, udah ini sama, ini besar Rajdhani itu na beda lagi ane. Sama. Jadi enggak, Rajdhani, sama ini ini Mahavali kan. Berarti Bingawa ini sama Bingawa ini lah Mahavali. Kagak tersepen. Ini enggak apa ini katukas terus naga rei. Ini enggak, aiti asik katina agama tiya na naga rei. Samala tapi. Ada par ada, mama lagi ada mayang gini. Lahiru. Lahiru tik, lahiru biasa tapi cengeng tu kan. Ini ngapai ganda ya, mending mata lagi. Jadi kalau rana biru nu. Tega pilih ane deh mai lah, pilih ini. Sampat, lagi mana ni alve? Ada deh? Ha, miss, sampat deh. Hello. Sampat ni, honda tu travel kerana kene ke Lanka alve. Hebei hangi lah travel kere. Mangku, api India tu dah mugi lah. Travel with sampat deh. Ani haring. Ini ni. Lahir ke alve, kini ada ini la, api ti alve. Ti alve nama. Tahu tak ada sih ni mana hati la? Beri sih ni. Ada sih nampun. Tama ni sih nampun. Mile video ni, kami plan dia gahan ni. Mile video ni. Ini apa ni? Lukku mandaru mati no.
Kunci bodak dia ini mau hari itu mana? Piti ten hangguran kita. Menda piti ten lagi apa nih? Kita mau masak apa nih? Ini pasti sempat mah, sempat ini mah ya pun, nyawa tuh na. Lahirnya Mister yang nawatin nih. Ini sadu na. Ini ting ini menda piti ten, ya na tahun nih, kunci tahun nih. Ini ting api hangguran kita tahu, hangguran kita di deng. Maliga istirahatin, ini nih hati aja. Nih mau ketemu nih. Kamu dulu mau ngeser raincoat take in, baru na? Di. Kalau kamu. Ayo kamu deh. Eka kamu mau dulu nih. Nih, kamu mau dulu nih ke gaya tuh. Nih, tapi dulu nih karena gaya nak kucera. Samaan nih, apa dia porda kayak gak begini sih panen itu. Kamu dulu mau dulu. Apa raincoat take hadirin kamu ini? Jadi sih hati aja. Anggurang gitu. Maligawa itu game nuor wagame perhal karena hewan siak pasa nuor perhali warna po itu pahu ini masa po itu masih berwinter. Jadi itu raja sing raja orang kali menyenhi danta tuh nasi kenal lah tangguh ini dari ini itu dek ekak. Metode itu nu Vishnu Dewa lah dia nu Vishnu Dewa itu nu peni warga ka andere ke peni warga. Andere ke peni warga gahat gini nol. Tim ini rentu tekuk dana alut kita tekuk thamila. Tiap nabi itu tinggi alut kita tenda kenal. Abi, ane, lahiru muka tu kian ane. Api raincoat tag kata. Oh, oka lagi tu, eka, eka, oh, eka. Deka orang tu tunsi apa nak? Me, muka tu kian ane. Me, anda. Me, jangan sih hard dia lagi tu raya ni, ke? Me, hangguran ke tu? Me. Oh, sungguh ni. Ini warga gak? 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 Ini warga gak?
අඟුරන් කෙත ටවුන් එකේ තියෙන අම්බලමක් තමයි මේ තියෙන්නේ. අම්බලම අම්බලමක් නෙමෙයි අම්බලම. ඉතින් ඒක ලස්සනටම තියෙනවා. මෙතන මේ මොකද්ද කියලා නම් දන්නේ නැහැ. කොමාරි ස්මාරකයක් වගේ එකක් තියෙනවා. ඉතින් මොන්න මේ අම්බලම තැවිල්ල. මේ තියෙන්නේ. ආ. ඉතින් ඔයාලට ආව බලන්න පුළුවන්. මේ විස්තර යන මොනොත් ගහලා නැහැ. ඉතින් ඓතිහාසික ටවුන් එක දැක්කනේ අන්දරේ ගිහ වරක ආපු පැණිවරකද හරි අපි යනවා නෙන්න තියෙන මාලිගා තේන ඉතින් අපි ඇතුළ මාලිගාව ඇතුළට යන්න විදියන්නේ මොකද මේ මොකද මාලේ පිළිවෙල පොඩි ප්‍රශ්නයක් තියෙනවා පදිය පැලල්ල පාර එතකොට අනිත් පැත්තේ පාර තමයි මේ අධිකාරිගම කියන්නේ මේ බලන්න ලස්සන අපේ රටේ ලස්සන ඉතින් පාරවල් මාර ලස්සනෙන් තියෙනවා ඉතින් මේ වගේ සුන්දර රටක තමයි අපි ඉන්නේ පේනවාද ඔයාලට ලයිට් දෙල් ගහන්නේ නැත්තුවා ඉස්සරහින් තියෙන බෝඩ් එක නොරලියට 59 දිඹුල් කුඹුර පායි පෙරාදෙනියට 53 රෙගිල්ල ගස් කඩින් පදිය පැලල්ල පාර නොරලියට යන පාරේ ඉන්නේ ඉතින් එහෙම ගෙලින් එන්න ඕනේ පාරේ ගෙලින් නේ උඩ හැරෙන්න දෙනවා දැක්ක හා තනිකර තියෙන්නේ හෙල්මලු මගා භූමි මාර විදියට දෙනවා මේ මාර සීතලයි දැන් ඒ කියන්නේ වැස්සත් එක්ක සීතලයි අපි තවලට තාම කාලා නැහැ අපි දැන් තවලට කන්න ඕනේ වැහැලා තියෙන ඉන්න එඳ පොඩ පරිස්සම යන්න ඕන පේනවනේ අත බලන්න කොහොමද කඳු ටික කඳු වල උඩ බලන්න ඕක දැල්ල දැල්ල කඳු වල දැල්ල අර සම්පූර්ණයෙන්ම වීදිය වෙහිලා අන්තරම් නුවරට අපි යනවා දකුණට එතකොට කෙලින්ම යනවා නම් නුවර එළියට 52යි නුවරලියට 52යි මන්දාරන් නුවරට යන්න ඕන පොඩ්ඩක් අපිට ඇතර වෙලා ගියද ලන්ච් ටයිම් නම් හරියනේ මම නිකන් බස් දවල් ආහාර වේල සූදානම් කරලා තියෙනවා කව ගැමි ගෙදරින් ගැමි ගෙදරට ආවා පරිප්පු දිනා නම් හරි පරිප්පු දිනා වල පරිප්පු වෙලාව 1:40යි පදිය පැලල්ලේ ගැමි ගෙදර ලකුණ්ඩ හැරෙන්න එපා හැරුණාට පස්සේ ඉතින් අපි ආවා පදිය පැලල්ලේ යමි ගෙදරට කන්න උනා තියෙනවා අපි චිකන් කෑමේ යමි ගෙදරින් මොන්න කනවා පදිය පැලල්ලේ ඔව් නේදලා ගෙදරින්වත් මෙහෙම බෙදලා දෙන්නේ බෙදා ගන්න කියලා කියන්නේ ඉතින් ඔන්න ගෙදරින්වත් බෙදලා දෙන්නේ නැහැ මම අද බෙදලාම දෙනවා ගැමි ගෙදරින් නමකද ඇයි ඈ මිහින්දි ආ මිහින්දි පාඩම් වැඩ කරනවා කොච්චර හොඳලා මේ ඩිස්කෝ ඒකනේ පාඩම් වැඩ කරනවා නේද බිම්මල් බෙදලා තිනවා ඊට පස්සේ පොලොස් තියෙනවා ගස්කුකුල් මාස් එතන තනක් තියෙනවා ගස්කුකුල් මාස් පොලොස් පොලොස් වලට කියන්නේ ගස්කුකුල් මාස් ඉතින් පරිප්පු තියෙනවා පරිප්පු තියෙනවා පරිප්පු තියෙනවා නෑ පරිප්පු තියෙනවා දැක්කද පරිප්පු තියෙනවා පරිප්පු තියෙනවා චිකන් තියෙනවා ඊට පස්සේ අතුගෝව මෙල්ලුමක් තියෙනවා පපඩම් තියෙනවා ඉතින් ගැමි ගෙදරින් ආව තමයි අපිට හම්බුනේ ඉතින් අපි කාලා යන් නේද සමහර රටවල ටීම් කරලා යව බදිය යව ලංකාවේ මම මේ ප්‍රෝග්‍රෑම් එක ගහන්න ලඟද කැමරේ සුපිරිනේ
matching මේ වෙලාවේ හරියට මේවා ටික සුපිරියර්ම දෙනවා ඇත්තරම ගෙමි ගෙදර ගමේ කැම වේලක ඇනේ මෙතන ගියාට එතකොට මේ මයි කඩ එච්චර යනවා නැත්නම් නෑ මේ දැන් අද සතියේ දවසක් නේ එතකොට ගොඩක් සෙන ගන්න නිසා එයාලා බලාපොරොත්තු වෙන්නේ නැහැ නේ එහෙම කැම් සමහරලාට රොටි ටිකක් දාලා දෙනවා එහෙම තියෙනවා ඉතින් හදන්න ඉතින් අපි 2 10 වෙනකොට ගැමි ගෙදරින් කැම එක අරගෙන අපි දැන් යන්න යන්නේ අපිට මෙතන යන්න තියෙනවා දකුණට තන අතන තියෙන ඉස්කෝලේ අද යට ඉස්කෝලේ අපෙන් නැති රයිට් ඉස්කෝලේ අපෙන් නේ මේ ඕනේ තරම් නේද නේද බෝඩ් එක ආ මේ පදිය පැලල මහා විද්‍යාලයේ තියෙනද මොන් බෝඩ් එක මේ බෝඩ් එක තියෙන ඉතින් අවලන්නේ ඒක අන්න මේ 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 තියෙන්නේ ඔය කඳු දෙක මැදි යන්න තියෙන්නේ මේ මොන පල්ලෙන් යනවා නුවර එළිය පාර එනවා පල්ලෙ යන නුවර එළිය පාර ඉතින් අපි නුවර එළිය පාරෙන් දකුණු පැත්තට දාලා තමයි යන්නේ ඉතින් තියෙනවා ලස්සන දියැල්ල එනකොටම අපිව පිළිගන්න ඇවිල්ලා දෙන මොකද්ද මේ මහ කඳුර ඇල්ල ඔන්න ඉතින් මහ කඳුර ඇල්ල තියෙනවා ඔය තියෙන මහ කඳුර ඇල්ල දානකට තියෙන දැක්කනේ ඔන්න අපි කලින් වීඩියෝ එකේ මාලට පෙන්නානේ දියලි 16ක් අපිට යන්න බැරව දියලි 20 ගානක් තමයි ටාගට් කරන්නේ හිටිය හැබැයි දියලි 16කට ගියා ඉතින් මේ මේ ඒ කිට්ටුම තමයි නුවර එළියට කිට්ටුම වගේ තමයි මන්දාර නුවර පාර යනකොටම මහ කඳුර දියල්ල තමයි මේ තියෙන්නේ මහ කඳුර ඇල්ල ඉතින් අපි යමු මෙතනින් බලන්න මේ කඳු ටික සම්පූර්ණයෙන්ම වීදුම වැහිලා මේ පොඩි පටු වාරක් තියෙන ඉතින් වාහන බස් එකේම ටිකක් අමාරු වැටෙනවා අපි. මොකද එක අතකින්නේ කැමරා එක අල්ලගෙන යන්නේ. එක අතකින්නේ. ලොකු වාහනයක් ආවොතේ පොඩ්ඩ අමාරු වැටෙනවා නේද? ඒ බලන්න ඔයි. අර බලන්න. දුන පේන්නව නැහැ. ඒ කියන්නේ පන්දේ මුලින් සම්පූර්ණයෙන්ම වෙයිලා මිද. දෙපැත්තේම තියෙන්නේ පාර දෙපැත්තේම කහ පාට වල්කු සූර්ය කාන්ත. ඉතින් මේ මලුත් ලස්සනයි. මේ බලන්න. මේ අනිත් පැත්තේම තියෙන්නේ එල් මලු ක්‍රමයට තියෙන වගා භූමි. සමාඩ මේ හරියට එන්න නම් මම අර කලින් දැක්කනේ තනිකර කුඹුරු ලියදී හැම තිබුණා. හැබැයි මේ කුඹුරු නෙවෙයි මං හිතන්නේ. මේ වේරේ තියෙන්නේ නිකන් වෙනම වග. ඒ කියන්නේ නෑ කරල්. මේ තියෙන්නේ නෑ කරල් තියෙනවා නේ. ඒ වගේ වග අපෝම තමයි තියෙන්නේ. මේ මෙතන ලීක්ස් තියෙනවා. මෙන්න. දැක්කද? ලීක්ස් තියෙනවා. එතකොට මෙන්න උඩ තියෙනවා ගෝවා. ගෝවා වගේ. ගෝවා වගේ මෙන්න. ඉතින් දැක්කනේ කට්ටිය වගා කරනවා ඉතින් මාරව ලස්සන දැන ඉතින් මාරව ලස්සන දැනගෙන යන්නේ අපි ඉතින් මේ බලන්නකෝ මේ කොහමද දැන් මල්ලත් එක්ක වගේ ලස්සන පාර ෂා දෙන්න දාස්පති අනේ මේ වටපෙති අදින් සා සූපරිය ඉතින් මේ තියෙන මංගේ මෑ කරල් තියෙනවා එතකොට මේ පල්ලෙහෙන් තියෙන තක්කාලි තක්කාලි කොටුවක් තියෙනවා අර අර පැත්තේ ලීක්ස් තියෙනවා ඈති දුර මෑ කරලන්න එන්න තවත් තියෙනවා ගෝවා වගාව නියමයි මරු ඉතින් අර උඩ කඳ බලන්න උඩ කඳ සම්පූර්ණයෙන් මීදම වෙහිලා කොහමද ඉස්සරහට හොඳට වැහලා තියෙන පේනවනේ යන වතුර දැක්ක ඉස්සරහින්
මෙතන ළඟ එන වැවම තියෙන්නේ. මෙතන මාර වැවමක් තියෙන්නේ හරිද? මේ බලන්න ගහේ දැල්ල තියෙනවා. ඉතින් මාර සුද්ධ කරගන්න. මාර සුද්ධ කරගෙන බවදින්න. ඇතිනි වල ඇල්ල පහ වුණා. ඉතින් ඇතිනි වල ඇල්ල අපිට මේ වීඩියෝ එකක් නම් ගහ ගන්න බැරි වුණා. ඉතින් අර බලන්න අර පැත්තේ කඳු තියෙන. අලු පාලම ඇල්ල තියෙනවා මෙන්න මේ පාර යන උඩට. අලු පාලම ඇල්ල. හැම පැත්තෙම තියෙන ලස්සන දිය කඩේදී. ඉතින් මේ රසල වැස්සට මඩ වෙලා මං හිතන්නේ මොකද නැවිල්ලාද මන්ද. ඉස්සෙල්ලා අපිට කියන්නේ අපිට කඳු තිබුණේ දැන් නම් කඳු ටික සෙට් වෙනවා. බලන්න ඉස්සරහම තියෙන තණ්ණි කරම ලා කොළපාට කන්නත් ඒත් එක්කම වම් පැත්තේ තියෙන සද කොළපාට කන්න ඊට පස්සේ එහා පැත්තේ තව වෙනම පාටින් පාට පාට ලෝකය තණ්ණි කරම කොළපාට ලෝකය මේ පැත්තේ තියෙන කැරට් අන්න කැරට් තියෙනවා ලීට්ස් රාජගිරි විහාරය මෙතන යන්න දෙන්න නේද මේ පොඩි පොඩි යන්න දෙන්න නෑ නෑ අරේ අපිට යන්න ඕන මං කියන්නේ මේ විහාරෙට යන්න දෙන්න මෙතන හරිද ඔන්න ඇතිගෙන බස් එක අර බලන්න කොහොමද ඔව් අර බලන්න ඔව් ට්‍රැවල් එක ගිහින් ලක්ෂිත ගිහින් සා අර බලන්න ඔයාලට දැන් අපි මේ මෙතන හිටියේ විනාඩි පොඩි විනාඩි 10ක් 15ක් විතර. දැන් සම්පූර්ණ වෙනස් වෙලා මේ මෙන්න. ඔය දින මන්දරන වල සුන්දරත්වය දැක්කද? සම්පූර්ණයෙන් වෙහෙලා නැහැ. එක පාටම ඉඳන් වෙහෙලා යනවා. ඉතින් බලන්නකෝ මේ. මේ බලානිද්ද වෙහෙන්නේ. මේ අරිය වෙහෙනවා මේ. අපි යගේ දැන් වදිනවා. දැන් මේ මේකත් එක්ක ඔයාලට පෙවුණානේ අර ඇතුලෙන් කඳු ටික මේ කඳු නෑ දැන් කඳු ගිහිල්ලා අන්තරස් දානලා දෙන්න කඳු වතුර දාන් කරලා තියෙන්නේ ඉතින් මාර ලස්සන මේ ඔන්න ඔයගේ පරිසරයක් තියෙන ඉතින් බලන්නකෝ මේක අනිවාර්යෙන් විඳින්න ඕන ඔයාලා පිස්ස ඇහිලා වෙන්න ආනන්දේලට පිස්සු කියලා වැඩක් නෑ බුඩවා දඩේ නේ මේක බලන්න ඕන ඈ පරිසරෙත් වැහුණා දැන් ඉතින් අපිටත් වැහෙනවා අපිත් වැහෙනවා ආච්චි වැහිලා වගේ තමයි බලන්න ඔය ඒක දැන් අපිට පෙන්වන්න පුළුවන් ඔයාලට මේ මීදුම මෙහෙම පෙන්වන්න පුළුවන් උනාට ඔයාලට මේ ඇඟට දැනෙන සනීපේ සහ ඒ වෙනස ඒක මේ ඉඳින්න ඕනේ කොහොමද යාරේ? නමුල්ලද? දැන් කොහොමද තක්කලෙන්?
Kali ke sini mana? Ila sih mau packer lah, raya nani. Atenah dia nahu bunci. Bunci tak kali, tama dia ni ada remi. Ayo, mih baga kerana? Abi baga kerana, raya nanti nana. Ah, ya. Ini dia box solat lasan teraduk kerana ni ada. Datang tu lah, atur kerana. Karena mandaran orang udah, raya nanti nana mih remi kan? Betul tak? Ah, ya. Nama apa deh? Ah, ini tu ngai, no, abis tenda apa dah, ya? Kena ye? Kalau lu tu balan lagi, balan lagi, kan? Ini balan. Oh, deh, mandar apa? Syah. Mana dah ni, kau mari mana? Nenek laga bawa dia orang ke sana pin ni. Abi dah ada ni bike kalau light pun ni. Dan nanti dia pernah sambat bike. Ah, memang gol mana dia nak kita gol lisa lagi. Kamu kata Daniel ni kamera kah lagi kan? Itu kita ni lisa nu bulan kita tahu istilah basi keng abis juga. Mandar minya, sindu gian deh, ni kan sindu. Mana dia api? Api, baik kala. Oh. Ah, hebat. Api ni dah deh, nak balik ni. Api naik ini, apa kita? Api ini nama ini kita naik tu. Ah, balik bela dia na. Ah, ini kan, dalam camping resort ni kan, jadi ni anda nak boleh kalau kan, jadi ni api tu bike kalau kita tenam awal lagi lagi buat, atau dah nak bermain kita besar tengah listan tu kan, api arah yang gila, pergi pelan bayi mana? Ah, ngah tu na, bike tu kan, mah bike tu kan, kalau dah macam ni pelan ada mah bayi ni. Atau macam ni api an? Ay, anda pergi an. Kau petar deh, apa tu main? Me petar deh, pale. Ah, ah. Ini tengah, mana ini tena tewa tak? Tewa tu ayak mana? Bahin nanti ni camping resort deh. Ya parah deh, ribu nak. Tapi, ah, mewah. Satu kehormat kita dah nengat tadi. Kini tapi udah dah leh. Negera tu deh. Kau gulung tu ada. Nama kat mana lagi? Nya, papi. Oh, papi, nama mana? Papi. Nama apa papi? Sya. Papi, asal ni papi. Mereka. Bagi nama kat? Prabu. Prabu. Ah, Prabu ke papi dah ini. Ya, asal. Balahan ini. Right. Ya nama? Ame me par itu sette na biar ana. Sette ni, hari ni jam mana dek? Dasar bike tiga dala. Me, jadi kan ada dua jam ni jadi dua. Aha. Ada yang concrete tiga dala. Ha me. Oh me, mana listen no sette ni hati ye. Ikan nak dek? Apa bike dala me? Oh, oh, tadi ngomong par. Mana tak maru me? Me, ay, mana ada dek? Nampun pun dah. Balai pun dah balai na. Paling ramai ramai dalam tempat ni, ya? Yeah. Tempat ni kan? Kandu, paling macam, ada lagi kan? Apur, kapan, apa kerja macam ni? Kalau ni lah, kalau, baru bayu mati, ni bayu ni, ada lagi ni siapa yang rasa? Eh? Tengah, tengah dia nak, kerja kapan, apa kerja macam, kapan ni?
Asha. Pudi ada tu kawan ya, lasan ni. Kamu setkan berani ti, kira hiti no. Samar ada kamu ganne, oh kamu ganne tu, atasnya sinki hiti no. Ting, ni awak kita nak dila. Mee arah hiti no, pain ni. Nanti arah bete mahi dana tanikar kandu pain no ni. Tapi abah mau dekkan ni, ya bete no, mee bete. Tora kandu, mee arah lagi hiti no, marah lasan. Mee, dana mee. Apa itu mandaram nur haus itu ni bagi winde, ati winu dada. Mandaram utama. Dengi tu, tu naik kara tu naik bisser itu. Ni dia ni tu nanti manari hadan dada winde, ati kiri dada. Kena. Hey, apa itu? Hey, dem, monut, naya pain. Nih, tanya kerana ni kan, sudu pada reddak keluar ke arah. Kisi mana yang naya pain? Meten, cutak balam, mada tikk. Ting, lassana, kabana ikak. Ting, sebut. Eh, mana tu? Hari mana? Meten, naya main balan na bola. Mee pentol awal ni kerja siapa? Aniwar. Mee palle maru juga kau tanah diel. Mee palle, leh mana mukal malih? Belihul leh. Anu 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 Nah, api me. Arah betul ni. Mana? Nih kahat ada ni, siapa ni? Malasan. Maru, supiri. Tak cut, betul ada ni. Awang kita ni betul na. Nand bagi kahat ada ni. Nand, awang kita ni unne, balik hari ni, nand pula. Ah, betul ada ni. Bathroom, toilet ni. Liyo liyo kahat la. Mereka. Kamar dek. Ting. Mana tu? Pala. Abi balam. Time nanti pun ada. Hadapan kita pernah dah sekarang ini. Nih kita lassan ada. Masa lassan raya. Gadagaran apa raya? Demu. Ada sekarang ini. Mana? Nih anak deh. Abi tanya deh. Gudak kelar lopu ida kuni. Lopu hotel leh. Gahan doni. Nanti ini tena kami mai kira. Hebe mi. Hari apur udah. Abi itu ni apa? Ini mana abi itu ni? Baik itu, ini yang na eating, ini yang na ida, maram lassan kalau mana ager ni kerla, ini yang, ekar hariya na vidhya, mebalan podi stool le, tiela putu tiela, ida si, mizan sen, piti seger inna pulo, mai dana dekai, tu nai, hatarai, hatarai ager dera inna pulo, me kaya tuli, ini mar lassan ti na hadal. Ini korot orang yang kira kiu, korot orang tu yang ni, pena ni. Apa nak gitu? Ani orang ini dana his, naik Kevin ni tau, asyua lagi tau. Mana ni? Kami dah dina ni, kami puru ini orang, puru lagi satu ini orang dia, kami ada lagi keran dek. Ini antam payah dulu na, ini paling yang na beli hulle, pena ni orang, lah awal pena ni ani, beli hulle. Nan ni angkir lagi tu, kalau mau pergi katanya nan ni. Ini kan, ayam maru itu rehala dina, be, seratan rehala. Dina ni, anak dina tu. Asal, ni dah bodi apa tak kira dina kain lah. Saya rasa mau pergi ke mana lagi? Eh, saya rasa ini. Saya pergi pergi dulu lagi ni. Arah berarti mau gudap pergi dulu mana? Anu dengan kami itu pun pergi kadu ini kan? Ini dia leaks tawa nak. Mikar Oh karame, krumi hani adukaran ni lahir. Ega vikar se, enne satu krumi satu, daspati orang. E serat,
ඉතින් මෙතන තියෙන රාබුව ගාව පුංචි රාබුව ගාව හදලා තියෙනවා. ඉතින් ඔය විදිහට ලස්සනට ඉතින් ඒ වගේම රුමි විකර්ෂක භෝගය තමයි දාස්පතිය කියන්නේ. ඉතින් දාස්පතිය තියෙනවා තැනින් තැන හදලා මේ හරියන මේ කොටුව නම් අතහැරලා දාලා නැත්තම් පරණ වෙලා දැන් ආයේ වෙන වගාව පටන් ගනීම හිතන්නේ. මෙතන තියෙනවා තක්කාලි කොටුවකට පණි පොඩ්ඩක් බලන්න. මෙතන තියෙන තක්කාලි තේනනේ තක්කාලි වගාව තියෙන්නේ. ලස්සන තක්කාලි වගාව කන් අතන තියෙනවා මේ අඹේක් හදලා. ඉතින් මේ තියෙන කොරටු අස්සේ නැත්තම් මේ තියෙන තක්කාලි එහෙම කොරටු අස්සේ තමයි යන්නේ. මේ තියෙන තක්කාලි දෙන්නක තක්කාලි අන්න ඒ තියෙන තක්කාලි කොටු ටිකක් තියෙනවා. ඉතින් අපිට තක්කාලි ගැන සම්පූර්ණ ඒ කියන්නේ වගාව ගැන කරන්න බැරි නේ. හැබැයි ඔයාලට බලන්න මේ ළඟදී අපි කරා මේ ෆැෂන් වගාවක් ගැන. ෆැෂන් වගාවෙන් මාර ආදායමක් ගන්න පුළුවන් අපි හිතුවේ නැතුණාට. කියන්නේ හරියට නඩත්තු කරලා හරියට ඒ පැල ටික වගා කරලා තිබ්බොත් මාරම ගාණක් හොයන්න බලයි. ඉතින් ඒකෙන් හොයනවලු මාසයකට පළවෙනි ආදායමෙන්ම 120000 පැල 100කින්. ඉතින් ඔය වගේ තමයි ෆැෂන් වගාව. මොන ඔයාලට බලන්න පුළුවන් මම ලින්ක් එකක් තෝරන යටින් දාලා තියන්න. හම්බෙන්න කලසම යතරම ගිහිල්ලා මෙයා. මම මේ පොඩ දැනන මේ කහනව ගතිය. ඊටස් බැලේ මේ කලිසම අස්සර කිවි. මෙන්න පොන්චි පොන්චි ඔය පොඩි පොඩි වල කොරට තියෙනවා නේ. පොන්චි. නැක මේ මෙතන එහෙම තියෙන ලස්සන පොන්චි. තියෙන පොන්චි ඔය. ඒක දැන් සෑහෙන කාලයක් වෙනවා ගාක් මම හිතන්නේ. පොඩ පරණයි. එතනක් තියෙන පොන්චි. අතන තියෙන පැලක් අපි මේ කොරටුවට යන එක නේද හරනේ. මොනට ඒ පැලට යන්නේ ඒ තරම්. එතන යන්න පුළුවන්. අන්න අතන මේ හැර තියෙන චූටි. පැලක්. කාදා තියන්නේ ලස්සන. ගාමුම මැදින්ම ගිහිල්ලා බලන්න. පේනනේ. අන්න. අර තියෙන ඔය ගහත් එක්කම යටි ඒක අර ගල් වලට අල්ලලා වටේට හදලා තියෙනවා ලස්සනයි. මේ තනි කර තියෙන්නේ පාත්ති. ඉගෙන ගොඩක් ගහලා තියෙනවා ඒක දුම යනවා. එහෙනම් මේ දුම නේ. ඉතින් කොහොමද මෙතන තියෙනවා මේ බොන්චි තක්කාලි දෙකම එකට හදලා. ඉතින් බෙලිවුල්ලේ තියෙනවා බෙලිවුල්ලේ ඒ දණ්ඩ. හැබැයි මේකේ තනි එකක් නෙවෙයි තියෙන්නේ. මේකේ තියෙනවා කොට තුනක්ම. ඒකෙන්ද ප්‍රශ්නයක්ම නැහැ. මෙතන තියෙනවා පොඩ්ඩක් අල්ල ගන්න තියෙන ඒ කම්බිය. මේ මීරයන් ඔන්නේ අපි බෙලිහුල් වලට ගිහිල්ලා ආයතා එනකොට සම්පූර්ණයෙන්ම මේ කඳු වලල්ලම පැහැදිලිවම පේනවා එපාර. මේක එන්නම සුරු සුරු මල්ලි අර අපි ගියව අපි ආව තොරන් අර අපි ෆොටෝස් එහෙම ගත්තා එතන ඒ තොරණ.
යාලේ එක් නැගලා මෙතෙන් නේ යනසාර ආදරේ ප්‍රකාශ කරන්නේ නේද නේද පපු පපු දුරුලට ඇවිල්ලා තියෙන්නේ ඇවිල්ලා තියෙන්නේ හරිනේ ඉදින් අපිට කැම්පින් රිසෝට් එකෙන් මන්දරන් වර ප්ලේන් ටික හම් වෙනවා වෙලිහුල්ල හම් බලද්දි තසයි රයිට් බලන්න ලස්සන යා වැත්තෙන් කඳු වලල්ලා යටින් වෙලිහුල්ලේ මේ මාර ලස්සන තැන සුපිරි ඔය ඔයක තමයි සම්පත් ඊට පස්සේ අපි යනවා අපේ සුන්දර නවාතැන මම හිතන්නේ මේකනේ අපේ නවාතැනද ඉස්සර මේ වෙලාවට කෙනා අපිට තියෙන්නේ ඔය කබර ගල අපි බලමු අයින් යනවනේ එතන ගිහලා අයින් යන්නේ මේ හරි අපුරු ස්ටූල් එකක් තිබ්බා මේ හදලා තියෙන්නේ තනිකර බෝතල් වලින් දෙක ඉවතරන බෝතල් අරගෙන පොඩි අතට දාලා ඒක පොඩි වෙනසක් බලන්න බලන්න ඔව් අපිට යනවා ඈ වාගේ නම් මොකද්ද හර්ෂන් මලේ නම වෙන සරේ තියෙන පොඩ්ඩක් මගේ මේ කො බලපෙටියක් මලපෙටියක් මොකද්ද නම කියන්නේ නෑ අපි නන්දේ නාවියාද පපි පපි හිරියා පපි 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 වාද කනිස්සරමෙදි මේ බලන්න මේ කරන මාරම් පිළිසු දාත දැන් පිළිසු ඒ කියන්නේ අර මේ මඩ ගතිය බොර ගතිය නේ දැන් ඉස්සෙල්ලා මාරු දින මඩ තිබුණානේ ඒක දැන් නැහැ ඉතින් මඩ ගතිය බොර ගතිය නේ දැන් ලස්සන වෙන අය දැන් නීදුම මඩ වෙලා දැන් ඉතින් අන්න අපි අද රාත්‍රියේ නවාතැනට අපි ආවා මන්දාරම් ලියෝ විලා ඒකේ තමයි අද ඉන්නේ අපි ඉතින් ඒක තමයි අපි මේ තමයි අපි නවාතැනට ගිහිල්ලා බලමු ඉතින් අන්න අපි නවාතැනට ආවා ඔන්න අපි එන්න අද රූම් එක ඉතින් මේක තමයි අද ඉන්නේ ඉතින් අපි බලමු අපි දැන් හාස්ල පොඩ අරම දාන්න පුළුවන්ද අපි යනවා නැත්තම් හෙට තමයි වැඩේ පටන් ගන්න. පරිසම් ඉස්සරහට කොහොමත් ලංකාව හොඳයි. ලංකාවට හොඳයි. කොහොමද? මෙතනින් එළියට ආවට පස්සේ තියෙන view එක. බලන්න ගලස්සන. ඉතින් අපි ඉන්න තැනට පේන view එක තමයි. ඉතින් කට්ටියට આવත්තේ මෙතන පොඩ්ඩක් set වෙන්න පුළුවන් නනේ. මේ හරියත් මරු එදන පේන්නේ පේන්නේ මෙතන තමයි සෙට් වෙන්නේ ආ එතනද සෙට් වෙන්නේ අපෙන් නිකන් එහෙම පොඩි පොඩි යෝටි යෝටි බලාපොරොත්තු තියෙනවා ඉතින් මෙතනවල සෙට් වෙන්නේ ඉතින් මෙන්න මේ වගේ විවිධයක් තමයි තියෙන්නේ මෙන්න මේ වගේ මෙතන තියෙනවා මේ පුටු ටිකක් තියලා තියෙනවා ඉතින් මෙතන ඉඳගෙන සෙට් වෙන්න පුළුවන් තවත් තියෙනවා ආන්සි උඩවත් තියෙනවා ඉතින් ඔය වගේ තමයි ඊට පස්සේ රූම් දැන් අපේ රූම් එක මෙතන තියෙනවානේ එතකොට මෙතන තියෙනවා තව රූම් එකක් ඉතින් ඕකේ තමයි ලහිරෙහි සම්පතිය දෙන්න ඉන්නේ. එතකොට ඔයාලට තව රූම් එකක් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා තව රූම් එකක්. ඉතින් මෙට්‍රස් එහෙම තියෙනවා ඔයාලට ඕන විදිහට දාගෙන ඉන්න පුළුවන්. ඉතින් කට්ටිය කීප දෙනෙක් ආවත් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව ඉන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට කිචන් එක තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට සිංක් එක, එතකොට රයිස් කුකර් එකක් අරගෙන තියෙනවා. ඔයාලට වියා ගන්නවා, කරගන්නවා නම් ඒ වගේ දේවල් වලටත් තියෙනවා. ඉතින් හීටරයක් තියෙනවා. වතුරයක් එකේ මුණු කරගෙන ඒකක් එමා දාන්න බන්න පුළුවන්. ඊළඟට අපි බලමු බාත්รูම් එක. ඉතින් ටීවී එක තියෙනවා. ටීවී එකක් තියෙනවා. ටීවී එක තියෙනවා. ඒක මම බාත්รูම් එකට ආවා. බාත්รูම් එකට ආවට පස්සේ ඔන්න විදිහට ලස්සනට බාත්รูම් එකක් තියෙනවා. හොට් වට තියෙනවා. ඉතින් බාත්รูම් එක තියෙන ඕනේ සියලුම දේවල් තියෙනවා. බාත්รูම් එකේ. ඉතින් තමන්ගේ තැනක් වගේ ඉන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට අපිට එළියේ එතකොට එළියට ආපහුම එළියේ මෙන්න මෙහෙමයි බස් එක આવුත් බස් එකෙන්ම බහින්න පුළුවන් අන්න මන්දාරම් නවර ටවුන් එකට පොඩ්ඩක් මෙහෙයි සුවන්දැල් පොත කියන තැන තමයි මේ මන්දාරම් ලියෝ විලා කියන මෙන්න බලා ගන්න ඔයාලට දැක ඔන්න ඔය වගේ බෝඩ් එක තියෙනවා ඉතින් ඔයාලට එනකොට ඉතින් ඔතනින් බහින්න පුළුවන් බස් එකේ આવත් එම් වාහනේ කවොත් වාහනේ ඇවිල්ලා මෙතන දාගන්න පුළුවන් ඊට තියෙන කිසි ප්‍රශ්නයක් නැහැ ඉතින් මෙන්න
සම්පත්තිය වැඩ පටන් ගන්න ලයිරුයි මන්දාරන් නුවර හාල් මන්දාරන් නුවර දෙල් මන්දාරන් නුවර ගම් කුකුලා කුකුලා මන්දාරන් නුවර පපඩක් රයිට් අන්න ඉතින් අපිට තියෙනවා බත් තියෙනවා සුපුරුදු පරිදි තියෙනවා චිකන් ඔන්න ඉතින් දෙල් තියෙනවා දෙල් ඉනස්සේ මේ තියෙන්නේ මං හිතන්නේ අලකොල නේද අලකොල මෙල්ලම අපි දිනවා ඉතින් ඒ වගේම පපඩම් තියෙනවා ඒක අපි ගාලා බලමු කොහොමනම් යනවා එළියට ඒ කියන්නේ අපි එළියට ගිහිල්ලාම කනවා මේ හාල් එක ඒ කියන්නේ මෙහෙ ගමේ හාල් ඒ යන පිටින් අරගෙන නෙමෙයි මේ යන කුඹුර වලින් පත්ත රසයි මේ ඒ කියන්නේ අර රස තියෙනවා කිරි රස බලමු අපි කොහොමද කියලා හෙට දවස එහෙනම් good night හැමෝටම එහෙනම් හෙට හම්බෙමු